ඕකේ වෙල්කම් කියලා පිළිගන්නවා අදත් ඉෂාන් ප්‍රෝ YouTube channel එකත් එක්ක. ඉතින් ඕන අදත් මම එකතුලා දිනවා පුංචි unboxing වීඩියෝ එකක් කරන්න. ඉතින් තාමත් අපේ channel එකත් එක්ක කට සෙට් වෙලා නැත්නම් පල්ලෙන් දින රතු පාට බටන් එක රතු පාට නෙමෙයි ඒක දැන් අලුත් අප්ඩේට් එකෙන් පස්සේ සුදු පාට වෙලා තියෙන්නේ. ඒ හින්දා සුදු පාට subscribe බටන් එක ඔබලා අපිට එකතු වෙන්න. එහෙනම් වැඩි කතා නැතුව අපි යමු අපේ වීඩියෝ එකට. ඕකේ ඉතින් ඔන්න අද මං ගාව තියෙනවා මෙන්න මේ ගේමින් මවුස් එක. ඉතින් අද බලන්නේ මෙන්න මේක අන්බොක්සින් කරලා තමයි. හරි ඉතින් මෙන්න මේ විදිහට අපිට බොක්ස් එක බලා ගන්න පුළුවන්. ඉතින් අපි මේ විදිහට ගත්තම උඩින්ම ගේමින් මවුස් කියලා තියෙනවා. ඊට පස්සේ මවුස් එකේ ෆොටෝ එකක් අපිට පෙන්නලා තියෙනවා. මේ පැත්තට හැරුවම ප්‍රොෆෙෂනල් ගේම් මවුස් කියලා තියෙනවා. මේක කැරගම අපිට එහෙමටම කියලා බ්‍රෑන්ඩ් එකක් හොයාගන්න අමාරුයි. ගේමින් මවුස් කියලා තමයි බ්‍රෑන්ඩ් එක විදිහට එන්නේ. ඊට පස්සේ මේ පැත්තෙන් බලුවම අපිට ගන්න පුළුවන් වර්ණ සහ ඒ මොඩල් තියෙනවා. අපි අරන් තියෙන මොඩල් 1 එකෙන් බ්ලැක් කලර් එක. වයිට් තියෙනවා. ඒකේ මොඩල් 3 කියලා එකක් තියෙනවා. මම හිතන්නේ මේ තමයි මොඩල් 3 එක. මේ තියෙන්නේ මොඩල් 1 එක. ඕකේ මේ ඉතින් බොක්ස් එකේ වැඩි විස්තර සඳහන් වෙන්නේ නැහැ. what you need කියලා මෙතන තියෙනවා. ඔකට අවශ්‍ය කරන්න මොනවද කියලා Windows වලට තමයි සපෝට් කරනවා කියන්නේ. ඒ වගේම powered USB port එකකින් තව පොඩි විස්තර කීපයක් තියෙනවා මෙන්න මෙතන. හරි ඉතින් අපි බලමු මේක unbox කරලා. ඕකේ ඉතින් වැඩිය මොකුත් නෑ මේකේ. මෙන්න මේ විදිහට මවුස් එක අපිට බලා ගන්න පුළුවන්. හරි ඉතින් මෙන්න මේ විදිහට අපිට මවුස් එක ගන්නවා. මේකේ බටන් 1 2 3යි 4යි 6ක් තියෙනවා. මේ පැත්තේ ගාලා තියෙනවා ඔප්ටිකල් මවුස් 5 volt එන්නේ කියලා. හරි ඉතින් මේ ටික තමයි සඳහන් වෙන්නේ. හැබැයි අතට දැනෙනවා හොඳට. ගොඩක් හොඳට අතට දැනෙනවා. අපි බලමු මේක කොයි වගේද වැඩ කරන්නේ කියලා PC එකට කනෙක්ට් කරලා. හරි ඉතින් අපි මෙන්න මේ විදිහට කනෙක්ට් කරගත්තා. ඇත්තටම ඉතින් ඒක ගොඩක් කලර්ෆුල් වෙනවා. පාට මාරු වෙවි ලයි.
හරි ඉතින් අද අපි අන්බොක්සිං වීඩියෝ එකේ ගේමින් මවුස් එක ගැන. ඉතින් මම ගේම්ස් කීපයකුත් ප්ලේ කරලා බැලුවා මේ මවුස් එකෙන්. ඇත්තටම ගොඩක් හොඳ අතර දැනනවා ගොඩක් බරිනුත් තියෙනවා. ඉතින් ඒකින්ද ගොඩක් හොඳට ප්ලේ කරන්න පුළුවන්. ඒ වගේම ඔකට මෙන්න මේ මවුස් එකේ තියෙන වාසියක් විදිහට මෙන්න මේ බටන් අමතර බටන් කීපයක් තියෙනවනේ මේකේ. ඉතින් මේවට එක එක දැන් ගේම්ස් එකේ ඇටිට අපිට එක එකව දාගන්න පුළුවන්. කියන්නේ උදාහරණයක් විදිහට ගත්තොත් ග්‍රැනිට් රෝ කරන එක වගේ මේ බටන් එකට දාගත්තම ඇත්තටම ගොඩක් පහසුයි අපිට ගේම් එක ප්ලේ කරන්න. ඒ වගේම හොඳට අතට අහු වෙනවත් එක්ක ඉතින් ඇත්තටම මේ මවුස් එක කියන තරම් ලොකු වරදක් නෑ. ඉතින් මේකේ මිල ගණන් ගැන කිව්වොත් මේ දවස්වල ඇටියට රුපියල් 1500ක් විතර වෙනවා මේ මවුස් එක. ඔව් ඉතින් එහෙනම් ඉතින් අද අපි කතා කරේ මෙන්න මේ ගේමින් මවුස් එකේ අන්බොක්සිං වීඩියෝ එක. එහෙනම් තවත් දවසක මේ වගේ වීඩියෝ එකකින් හම්බෙමු. එහෙනම් අපි යනවා. ගුඩ් බයි.